හොඳ කී සෙට් එකක් තියෙන්නේ. මේකත් හොඳ ප්‍රාන්ස් ඩිසයින් ගිටාර එකක්. නමුත් ගොඩක් අය ඉල්ලීම් කරා මේකේ ටෝන් එක බලා ගන්න සහ ගිටාර එක අන්බොක්ස් කරලා. හොඳයි. අද ඔයගොල්ලන්ට අපි පෙන්වන්න හදන්නේ Crusader brand එකේ size 40 තවත් එක් ගිටාර එකක්. මේකත් හොඳ ප්‍රාන්ස් ඩිසයින් ගිටාර එකක්. අපි මේ ගිටාර එකේ ෆොටෝස් නම් කලින් ඔයගොල්ලන්ට දාලා තියෙනවා අපේ channel එකේ සහ Facebook page එකේ දෙකේම. නමුත් ගොඩක් අය ඉල්ලීම් කරා මේකේ ටෝන් එක බලා ගන්න සහ ගිටාර එක අන්බොක්ස් කරලා වීඩියෝ එකක්. ඒ නිසා අපි බලමු ඒ හැමෝගෙම ඉල්ලීම නිසා මොකද ගොඩක් අය ආස කරන බ්‍රෑන්ඩ් එකක් තමයි මේ Crusader බ්‍රෑන්ඩ් එක. බලමු අපි මේකේ ටෝන් එක කොහොමද කියලා. මෙන්න මෙහෙම තමයි ගිටාර එක තියෙන්නේ. මේකේ ෂයින් ප්ලේන්ට් එකක් තියෙනවා. මේක size 40 තමයි එන්නේ මේ ගිටාර එක. F cut එක තියෙනවා. කී සෙට් එක එහෙම ගොඩක් හොඳ නිමාවක් තියෙන හොඳ කී සෙට් එකක් තියෙන්නේ. ගිටාර එකේ පක්ෂ කොටස මේ විදිහට තමයි තියෙන්නේ. ෂයින් එකට තියෙනවා. මේක ප්‍රාන්ස් ඩිසයින් හොඳ ගිටාර එකක්. හොඳ ටෝන් එකක් තියෙන ගිටාර එකක්. සාමාන්‍යයෙන් මේක වෙළඳ පොලේ 48000ට අඩුවෙන් ගන්න පුළුවන් ගිටාර එකක්. ඔයගොල්ලන්ට සෙලිබ්‍රේට් මියුසික් හවුස් එකේ මිලදී ගන්නවා නම් විශේෂ ගොඩාක් අඩු කරපු මිලකට තමයි ඔයගොල්ලන්ට මේ ගිටාර එක ලැබෙන්නේ. අපි බලමු මේකේ ටෝන් එක මොන වගේද කියලා. මම ගිටාර එක ටියුන් කරගත්තා. අපි බලමු පොඩ්ඩක් ෆින්ගරින් වලින් ප්ලේ කරාම මේක මොන වගේ සවුන්ඩ් එකක්ද එන්නේ කියලා. අපි පොඩ්ඩක් පික් එකනුත් ප්ලේ කරලා බලමු. ඔන්න ඔය වගේ ටෝන් එකක් තියෙනවා මේ ගිටාර එකේ. වෙන මුදලට සාධාරණ වෙන හොඳ ටෝන් එකක් තියෙනවා මේ ප්‍රාන්ස් ඩිසයින් ගිටාර එකේ. සින්දුවක් වාදනය කරලා බලමු.
මම හිතනවා මේකේ ටෝන් එක ගැන ඔයගොල්ලන්ට යම්කිසි අයිඩියා එකක් අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම මතක් කරනවා ඔයගොල්ලන්ට গিitar ඇතුළු සංගීත භාණ්ඩ මොනවා හරි මිලදී ගන්න අවශ්‍යයි නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ Celebrate Music House එකේ දුරකථන අංකයට කතා කරලා ඔයගොල්ලන්ට අවශ්‍යතාවය පරිදි ඔයගොල්ලන්ගේ තියෙන අවශ්‍යතාවය අනුව ඔයගොල්ලෝ කැමතිම গিitar එක අතේ තියෙන බජට් එකට ගෙන්ව ගන්න. ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි ෆ්‍රී නිසා කිසිම ඩෙලිවරි ගාස්තුවක් අය වෙන්නේ නැහැ. ඔයගොල්ලෝගේ අවශ්‍යතාවය අපිට පැහැදිලි කරාමු. ඒ කියන්නේ හොබි එකට කරන කෙනෙක් නම් එහෙම නැතුව එතනින් එහාට ගිහිල්ලා වාට තව වෙනත් දේවල් වලට නම් මේ গিitar එක යොදා ගන්න අවශ්‍ය. ඒ වගේ අවශ්‍යතාවය කිව්වම අපිට පුළුවන් ඔයාට හරියන গিitar එක තෝරලා දෙන්න. ඉතින් ඒ වගේම තමයි අපේ Celebrate Guitar Academy course එක තියෙනවා. ඔයාලා ඔකේ කොහේ හිටියත් බිඳුවේ සිට සරලව මේ හැමදේම ඉගෙන ගන්න පුළුවන්. අතේ තියෙන ෆෝන් එකෙන් ලැප්ටොප් එකෙන් ටැබ් එකෙන් මේ ඕනම ඩිවයිස් එකකින් ඒක ගැනත් මතක් කරනවා. මොකද ඒකේ අපි හැමදේම ඔයගොල්ලන්ට গিitar වාදනයේදී පැන නගින ප්‍රශ්න ඇතුළු සියලුම දේ අපි සාකච්ඡා කරනවා. ඊට අමතරව গিitar එක හරහා සාර්ථක වෙන්නේ කොහොමද, මේ গিitar වාදනය තමන්ගේ ජීවිතයට යොදාගන්නේ කොහොමද තමන්ගේ අවශ්‍යතාවය අනුව. ඉතින් මේ හැමදේම අපි බිඳුවේ සිට සරලව තමයි කියලා දෙන්නේ. වැඩිහිටි ළමා ඕනම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් කෝස් එක. ඒකත් ඕගොල්ලොන්ට ෆ්‍රී එකක් තියෙන, නිවාඩුවක් තියෙන ඕනම දවසක ඕනම වෙලාවක සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට තමයි අපි Celebrate Guitar Academy course එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් course එකේ සම්පූර්ණම ගාස්තු වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඕගොල්ලන්ට කැමති නම් පුළුවන් ගොඩාක් ඉක්මනට ඉතාමත් සරල විදිහට ගිටාර් වාදනය ඉගෙන ගන්න අපේ Celebrate Guitar Academy course එක හරහා. ගිටාර් වාදන පුහුණුව බිඳුවේ සිට සරලව ගිටාරයට සම්බන්ධ තවත් බොහෝ දේ Celebrate Guitar Academy තුලින් කාලයේ වෙනසත් සමග තාක්ෂණයේ දියුණුවත් එක්ක ගිටාරයෙන් කළ හැකි දේ බොහෝ. අපි හැමෝම ගිටාර් වාදනය පුරුදු විය යුතුයි කියලා හිතනවා. ලෝකයේ බිලියන ගාණක් මිනිස්සු ගිටාර් වාදනය නරඹනවා, රස විඳිනවා. ඒ අයට නරඹන්න තවත් සුළු පිරිසක් තමයි ගිටාර් වාදනය කරන්නේ. ගිටාර් වාදනය කරන ගොඩක් අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දන්නව ඇති. එහෙම නැත්නම් එයාලගේ අවශ්‍යතාවයන් කොයිතරම් දුරට සාර්ථක කරගන්නවද කියලා ඔයාලා දැනන් හිටියද? වෘත්තීය මට්ටමින් සංගීතය කරන අය විතරක් නෙවෙයි, දේශපාලකයින්, නළු නිළියන්, ගුරුවරුන්, සාමාන්‍ය මිනිස්සු මේ හරහා තමන්ගේ අවශ්‍ය අරමුණු කරා යන්න ගිටාර් වාදනයෙන් මේ තරම් සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනන් හිටියද? ගිටාරය සහ ගිටාර් වාදනය කියන්නේ මුදල් උපයන්න කැමති අයට මුදල් වගේම එහෙම නැති අයට තමන් කැමති මිනිස්සු අතරට යන්න, තමන්ගේ අරමුණු දීන හැබෑ කරගන්න, තමන්ගේම කියලා බ්‍රෑන්ඩ් එකක් හදාගන්න හොඳම ආයෝජනයක් තමයි. එහෙනම් ගිටාර් වාදනයෙන් අපි හැමෝටම සාර්ථක වෙන්න ක්‍රම ගණනාවක්ම තියෙද්දී ඔයා තාමත් ගිටාර් වාදනය අහගෙන ඉන්න හෝ නරඹන්නේ විතරක්ම වෙලාද? Celebrate Guitar Academy course එක හා සම්බන්ධ වී Taman කැමති විදිහට සාර්ථක වෙන්න ඔයාටත් පුළුවන්. ලංකාවේ සහ විදේශයේ ඕනම තැනක ඉන්න ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඔයා වැඩිහිටියෙක් නම් ඔයාගේ දුවා දරුවන්ට මේ වාදනය පුහුණු කරන්නත්, ඔයා සාමාන්‍ය වයසක කෙනෙක් නම් වැඩිහිටියන්ට මේ වාදනය පුහුණු කරන්නත් ගිටාර් ඇකඩමි කෝස් එක හරහා ඔයාට දැනුම ලැබෙනවා. කවුරුත් කරන්න එපා කියන, අනුන්ට කරදරයක් වෙන නරක දෙයක් නෙවෙයි මේ ගිටාර් වාදනය කියන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩාක් මිනිස්සු ඉන්න ප්‍රශ්නත් එක්ක, එහෙම නැත්නම් එයාලගේ වැඩ රාජකාරීත් එක්ක මේ ගිටාර් වාදනය කරන්න හෝ ඒව රස විඳින්න ගොඩක් ඇබ්බැහි වෙලා ඉන්නේ. ඒ තරම් මිනිස්සු ආසයි ගිටාර් වාදනය නරඹන්න සහ අහගෙන ඉන්න, වාදනය කරන්න. තවත් අයට ගිටාර් වාදනය යම්කිසි මට්ටමකට හෝ හොඳට පුළුවන්. ඒ හැකියාව මිනිස්සු අතරට ගෙනියන ගමන් Taman කොහොමද සාර්ථක වෙන්නේ කියලා එයාලා දන්නේ නැහැ. ඉතින් අපි මේ හැකියාවෙන් හරියට වැඩක් ගමු. ඔයා ගිටාර් එකක් ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් වුණත්, ගිටාර් එකක් දැනට තියෙන කෙනෙක් වුණත්, ඒ ගන්න ගිටාර් එක හෝ තියෙන ගිටාර් එක ප්‍රොෆෙෂනල්ම විය යුතු නැහැ. ඔයා සම්බන්ධ විය යුතුම කෝස් එකක් තමයි Celebrate Guitar Academy කෝස් එක. ඔයා ජොබ් එකක් කරන ගමන් වුණත්, ඉගෙන ගන්න ගමන් වුණත්, ළමාද වැඩිහිටිද ගැහැණුද පිරිමිද වයස ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. Taman කැමති තැනක සිට, Taman කැමති දිනයක, Taman කැමති වේලාවක ලංකාව සහ ලංකාවෙන් පිට ඉන්න ඕන කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. WhatsApp හෝ Telegram හරහා මැසේජ් එකක් තියන්න. එහෙමත් නැත්නම් අපේ දුරකථන අංකයට කතා කරන්න.
celebrate house in the in Japan, Hong Kong, Apple, this, we this, use it, and brand new guitar, keyboard, violin, Apple, Sangita, Banda, Saha. No, I Upakara, Pilibanda, now, Tamatur, through that again, you wanna celebrate house, YouTube channel, like a subscribe, girl, out the Agan. If I give a bill like a nigga, click girl, notification, nigga, ik money, maganagan. It's Tuesday, super that was on.